PCOS කියන එක වෙනම කතාවක්. ඒකෙදි වෙන්නේ දැන් සාමාන්‍යයෙන් වෙන්නේ මාසයකට සැරයක් එක ඩිම්බයක්, ඒ කියන්නේ ඔක්කොම ඩිම්බ ගොඩාක් එක රෙක්‍රූට් කරනවා කියලා අපි කියන්නේ ස්ටාර්ට් එකේදී රෙක්‍රූට් කරනවා මැචුවර් වෙන්න. ඒ රෙක්‍රූට් කරලා දවස් සාමාන්‍ය දින 7 8 වෙනකොට එකක් තීරණ කරනවා මං තමයි පොර කියලා. එයා ටක් ගාලා ලොකු වෙලා කියලා එයා තමයි අන්තිමට 14 වෙනි දවසේ වගේ රිලීස් වෙලා යන්නේ ඩිම්බයක් හැටියට. දැන් PCOS එක වෙන්නේ ඔක්කොම ඒකට මෝරන්න පටන් ගන්නවා. හැබැයි එක්කෙනෙක්වත් ඩොමිනේට් වෙන්නේ නෑ. ඔක්කොම ගිහිල්ලා ගිහිල්ලා සෙන්ටිමීටර් 12 සාමාන්‍ය මැචුවර් එග් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් මිලිමීටර් 18 19කට වඩා වැඩි වෙන ඕනේ. මේක මිලිමීටර් 12 විතර වෙනකොට ඇරෙස්ට් වෙනවා ග්‍රෝත් එක. එක්කෙනෙක්වත් උඩට යන්නේ නෑ. එතන ඒ ගොඩාක් තියෙන එකම සයිස් එකේ 11 12 ඒ ගන්නට ඒවෙන් එනවා මේල් හෝමෝන්. ඒතර මේල් හෝමෝන් එනකොට ඒගොල්ලන්ගේ වැඩිපුර කෙස් එනවා, මේ පිම්පල්ස් එනවා, ඊළඟට සහ මාස සුද්ධි අක්‍රමිකවත් වෙනවා. ඒක තමයි මේන්ම දේ මේ පොලිසිස්ටික්. ඒකට ගොඩක් වෙලා ඇඟේ ජෙනටිකුත් බලපානවා, ෆැමිලි හිස්ටරි එකත් බලපානවා. ඊට අමතරව මේ අපේ කෑම රටාව තමයි ගොඩක් වෙලාවට එක්සර්සයිස් මදි ගතිය ඒක තමයි බලපාන්නේ ගොඩක් වෙලාවට..